ෂෝ. එළියට යන්න පාරේ. මට කිරි වෙනවා මචං. මෙච්චර ලස්සනට මේ අපේ හැබැයි මේ ඉස්කෝලයක් වත් නෑ හැබැයි. ඇත්තට ළඟින් ළඟින් පුටු දාලා තියෙන්නේ. මේ බලන්කෝ. මුන්ට නිකන් කැම්පස් වල මේක ඉස්කෝලයක්ද? බලමු. ඔය යකෝ එක විදිහකට ලයිට් එක. එතකොට මේ ඔව් හොල්මන් නේ ඉතින්. කට්ටකරුවල රෑක මම යනකොට අයියා කෙනෙක් ඇවිත් අත කරට දාලා ඌ මල්ලි කොහෙද යන්නේ කියලා මචං. හරිද? මං කිව්වා ඉස්කෝලේට යන්නේ මචං කියලා. මොකටද කියලා. මං කිව්වා හොල්මන් අල්ලන්න කියලා. මිනිහා මගෙන් අහනවා හොල්මන් අල්ලන්නද පුතේ ඉස්කෝලේ යන්නේ. ඊට පස්සේ මං ඇහුවා අයියා දැන් මොකද මේ රෑ කරන්නේ කියලා. මල්ලි මං මේ මගේ ඩියුටි තියෙන්නේ රෑට කිව්වා. නම මොකද්ද? පොර කිව්වා මේ ජයසේන කියලා. වැඩේ කියන්නේ ඊට පස්සේ මම මීටර් වුණේ. කොහේ ඉඳලා තියෙන්නේ මහසෝන. බලමු දැන් පාත් වෙලා යන්න පුළුවන්. පොතේ හැටියට නම් ඉතින් යන්න පුළුවන් වෙන්න ඕන. ඕ. ෂේ. ආ වැරුවද? අඩෝ අඩෝ මෙන්න ස්වර්ගයද? ස්වර්ගෙට නම් යන්නේ නෑ. අඩෝ හැබැයි ඒකට ටිකක් ගැස්සුණා ඈ. බොරු කියන්න ඕනේ නෑ.